ගයිස් මොකද වෙන්නේ? ඉතින් හොඳින් ඉන්නවනේ. අද යන්නේ මාළ ටැංකිය අස් කරන්න. මාළ ටැංකිය අස් කරලා ඒක ඉවරයක් කරන්න යන්නේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කියනවා. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ගයිස් ඉතින් මාළු ටික අල්ලගත්තා දැන් අපි. මං නෙමෙයි අල්ලුවේ, මං අල්ලන්නේ නෑ උන්ව, මං බයයි. තව එකෙක් අල්ලලා. දැන් මං දැන් එච්චර මාළු නෑ, කැට් ෆිෂ්ලා ඉන්නවා. තවත් අර පොඩි කැට් ෆිෂ්ලා දෙන්නෙක් ඉන්නවා, ගුරාමීක් ඉන්නවා. මේ තියෙන්නේ දැන් නේ සෝරි ටැංකිය. මේ දැන් මේක අපි අස් කරන්න ඕනේ. ආ අපේ අක්කා ඌ අල්ලනවා. ඊට පිස්සු. මාළුවෙක් දැන් බබා දාත්තා. තියෙන්නේ වටේ පොඩ්ඩක් අතුල්ලලා මේ වතුර අයින් කරගන්න. මේකේ කොළ වගේ තියෙනවා. මේ ටික අයින් කරගන්න. හරි. හරි ගායිස් අස් කරගත්තා. ඉතින් මේකට වතුරක් ගහලා හොදලා වතුර පුරවද්දි එහෙනම් ඉතුරු කෑල්ල, එහෙනම් මේකට වතුර පුරවමු අපි. හරි, මාළු ටික දාගත්තා. දැන් තව එක්කෙනෙක් ඉන්නා, එයාවත් දාගන්න ඕන. හරි, ඔය දාමු. ඔව්, එයාවත් දාන්න. අපේ කිරිසුදු නෑ කිරිසුදු. කිරිසුදු. පිස්සු. මේ කිරිසුදු ඔයා යන්න මේකට. තවත් යන්න, තවත් යන්න. ඔළුව අදිනවා. අනේ. අන්න හරි ගියා. එයාවත් දාගත්තා. වතුර මදි දාන්න, ඉතින් වතුර දාන්න. තව වතුර ටිකක් දාන්න ඕන නම් එයා ඇල වෙලා යන්නේ. එහෙනම් අපි ඉතුරු වතුර ටිකක් පුරවගෙන ඉවරයක් කරමු. ගයිස් අපි මාළු ටිකක් දාගත්තා. මාළු ටිකක් දාගත්තා. ඔහොම වතුර පීරලා තියෙන්නේ දැන් හොඳටම. හරි ඉතින් වැඩි දෙයක් නෑ. ඉතින් හංගා ලොකු මාළුත් නෑ. ඉතින් සාමාන්‍ය මාළු ටිකක් තමයි ඉන්නේ. ඉතින් කොහොමත් මේක තව මේ වතුර ටිකක් පුරවන්න වෙනවා. හරි ඒ කමක් නෑ. ඒක පස්සේ කරනවා. ඉතින් අදට වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ඔය දිගටම. හරි එහෙනම් ඉතින් අපි යනවා.